අදත් ඔය ආදරෙන් පිළිගන්නවා රැන්ඩම් ප්ලස් SL අලුත් channel එකට මගේ. මොකද මගේ කලින් channel එකේ රැන්ඩම් ප්ලස් සිංහල කියලා ඉතින් මම ඒක link එක දාන්න පල්ලේ. ඒ පොඩි community guideline ප්‍රශ්නයක් ඇවිල්ලා මම ඒ channel එක තාවකාලික නවත්තලා තියෙන. දැන් අලුත් වීඩියෝ එන්නේ මේ රැන්ඩම් ප්ලස් SL කියන අලුත් channel එකකින්. ඉතින් මම ඉතින් ගොඩක් කලින් ඉඳන් කරන් ආපු channel එකක් ඒකත්. කොහොම හරි දැන් අලුත් අය ඉන්නවනම් මේකට සෙට් වෙන්න. මේක තමයි අලුත් channel එක. ඉතින් අද මම ගෙනාව පොඩි නේ ටිකක් මේක ලොකු ප්‍රොජෙක්ට් එකක් වගේ වේවි. මේ ගොඩක් අය Bluetooth පොඩි සෙට් එහෙම මේ පාවිච්චි කරනවා. ඉතින් ඒ වගේ එකක් පාවිච්චි කරනට වඩා අඩු මුදලකින් තමන්ම හදලා සින්දුවක් අහන එක ඇත්තටම වටිනවා. ඉතින් මේ මම ඒ නිසාම අද වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් තමන් විසින් හදපු සෙට් එකකින් සින්දුවක් අහනවා. ඉතින් ඇත්තටම මාර්ම මේකක් කරන ඉතින් කියන්න තේරෙන්නේ නැහැ මට. ඉතින් ඔක තේරෙන එක මොකක්ද මම කියන්නේ කියලා. ඉතින් අර කොහොම හරි අපි හදලා බලමු. මොනවද මේකට ඕන බඩු කියලා තියෙන බලමු ඉස්සෙල්ලා. මේ ඕනේ මේ වගේ USB kit එකක්. මේ USB kit එක මේක 12 volt වලින් වැඩ කරන්නේ. මම කියලා දෙන්නම් කොහොමද 5 volt වලට හදාගන්නේ කියලා. ඒ වගේම ඕනේ වෙනවා මෙතන මේ පොඩි මොඩියුල් එකක්. මේ බැටරි charging මොඩියුල් එකක්. 18650 බැටරි charge වෙන මොඩියුල් එක තමයි මේක. මේක අපිට මේ ෆෝන් charger එකෙන් charge කරගන්න පුළුවන්. මෙතන ගහලා micro USB වලින්. ඒ වගේම පොඩි amplifier එකක් ඕනේ වෙනවා. මේක volt 5න් වැඩ කරන්නේ. මේ වල ඔක්කොම link මම description එකේ දාලා තියෙනවා. ඔයාලට අඩු මුදලකට ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මේ හැමෝම දන්න 18650 බැටරි එක ඕන වෙනවා. මේ සාමාන්‍ය volt 4.2ක් වගේ අවුට් වෙනවා. හොඳටම ඇති අපේ වැඩේට. මේ රීචාර්ජ් වල ඒ වගේම මේ ස්විච් එකක් ඕන වෙනවා. මේ පොඩි ස්විච් එකක් නෝ යන් තිබුණා. ඒක තමයි ටිකක් මම ලොකු ස්විච් එකක් ඔයා පාවිච්චි කරද්දී මේ ටිකක් පොඩි ස්විච් එකක් ගන්න එක කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම ස්පීකර්ස් දෙකක් ඕන වෙනවා. ඒකත් ඔය තමයි ප්‍රමාණය කියන්නේ. සාමාන්‍ය පොඩි ස්පීකර් දෙකක් හොයත් නම් හරි. මේක බොක්ස් එක ගන්න එක මම කියනවා. ඔය කැමති දේ බොක්ස් එක හදාගන්න පුළුවන්. ඉතින් මේ බඩු ටිකෙන් අපිට පුළුවන් වැඩේ කරගන්න. ඒ වගේම ඕන වෙන පොඩි බෞද්ධයක් වෙන මේ පාස් ගන්න මේ පාහල් නෙවෙයි ඉන්නේ වයි. ඉතින් මම කියලා දෙන්නම් මුලින්ම කොහොමද කරන්නේ. හරි මම මුලින්ම කිව්වා දැන් මේ USB නැත්තම් පෙන් කිට් එක වැඩ කරන්නේ 12 volt වලින්. ගහලා තියෙනවා. ගහලා නැහැ 12 volt වලින් තමයි වැඩ කරන්නේ. මොකද මෙතන තියෙන රෙගුලේටර්. ගොඩක් අය දන්නා රෙගුලේටර් කියන්නේ මොකද කියලා. මේකෙන් තමයි අපි 12ක් කරන්ට් එක මේකට දුන්නම මේකට ගන්න 5යි වෝල්ට් ගන්න. 12 වලින් 5ක් කරලා තමයි ගන්න. يعني වෝල්ට් 7ක්ම අඩු කරලා තමයි මේකට ගන්න. ඉතින් ඒ වෙන්නේ මෙන්න මේ ගැජට් එක. මේකට කියන රෙගුලේටර් එකක් කියලා. මේක 78.5 රෙගුලේටර් එකක් තියෙනවා. දැන් මේක ඕන මේ වෝල්ට් 5 පොඩි බැටරි එකකින් වැඩ කරවන්නේ. ඉතින් මේක කරන්න නම් අපිට පොඩි මොඩිෆයි එකක් කරන්න වෙනවා. වඩපන් දැන් මේ USB kit එකේදී මේ වගේ වයර් එකක් හම්බ වෙනවා කවුන්ට් එක දෙන්න. මේක ඔයා මේ වගේ වෙන් කරගන්න. වෙන් කරගත්තම ඔයාලට පුළුවන් මෙතනින් මේක රතු වයර් එක මෙතනින් කට් කරගන්න. කට් කරගත්තම මේ බ්ලැක් එක කොහොමත් එකයි. ඒ වගේම රතු වයර් කට් කරගෙන මෙතන වලට පේනවා මේ පේනන්න. මෙතන මේ රෙගුලේටර් මේ පැත්තේ මගේ වම් පැත්තේ ඉඳන් ගත්තම මේක වම් මේක මැද මේක දකුණු පැත්ත සයිඩ් එක. දකුණු පැත්ත සයිඩ් එකට තමයි අපි මේ වයර් එක පාහ ගන්නවා මෙන්න මෙතෙන්ට. පේනවා ඉතින් හරියට මේ පැත්ත නෙමෙයි මේ පැත්ත. මේ පැත්ත 5 අවුට් වෙනවා. 5 වෝල්ට් අවුට් වෙනවා. අපි එතන පාහ ගත්තොත් ඉතින් අපිට 5 වෝල්ට් වලින් වැඩ කරවන්න පුළුවන්. හරි කොහොමද මම මෙතනම වයර් පාහ ගන්න. පේනවා ඉතින් මෙන්න මෙතන තමයි වයර් පාහ ගන්න. කන්ඩෙන්සර් එක හරි මම කලින් කිව්ව විදිහ දැන් මම වයර් එක පාහගත්ත මෙතන මේකට පේනවා ඇති. මේ ලයින් එකට තමයි දැන් මේක පහලා තියෙන්නේ. දැන් මේකෙන් රිලේ එනවා. මේකෙන් ධන සප්ලයි. මතක තියාගන්න මේක ධන රිලේ නම් මාරු කරන්න එපා. එහෙම වුණොත් මේ පෙන් කිට් එක පිච්චෙන ඉඩ තියෙනවා. පිච්චෙනවා නේ. බලමු මේක දැන් වැඩ කරන කිලිසක්. මේ බැටරි එක ගත්ත මේ ගහලා තියෙනවා ධන රිලේ. ගොඩක් බැටරි එක ගහලා තියෙනවා මේක ධන මේ පැත්ත. එනවා ඇති. මම මේක දාන මෙතෙන්ට රින මෙතෙන්ට කනෙක්ට් කරනවා. හරි පේනවා ඉතින් මේ පෙන් කිට් එක නම් ඔන්න උනා. දැන් මේක 5 වෝල්ට් වලින් තමයි වැඩ කරන්නේ. 12 වෝල්ට් කි සම්බන්ධය නැහැ. 12 වෝල්ට් දෙන්නත් එපා දුන්නොත් මේ පින් කිට් එක සවුත් 12 වෝල්ට් දෙන්න ඕන නම්
මේ වයර් ගලවලා ආයෙ මෙතෙන්ටම කනෙක්ට් කරගන්න. හරි. ඒ වගේම දැන් අපි මේකට මම කලින් මේ ඇම්ප් එක දිනවා. ඇම්ප් එකට මේ අපිට වයර් එකක් හම්බලා තියෙනවා පෙන් කිට් එකෙන්. පෙන් කිට් එකේ වයර් එක මේ ඇම්ප් එක ගත්තම මට වෙනවා left right මැද ground එක. ඒ විදිහට මේ පිළිවෙලෙන් වයර් තුන මෙහෙම මෙතෙන් පහ ගන්න ඕනේ. කිසිම වෙනසක් ගන්න දෙයක් වයර් තුන මෙහෙම උනාට අවුලක් නැහැ. මැද එක කොහොම හරි මේ ground එකට එන විදිහට වයර් තුන පහ ගන්න. පහ වයර් තුන. මේ විදිහට පිළිවෙලට මෙතන පිළිවෙලට මේ වයර් තුන පහ ගත්තා. මැද එක කොහොම හරි ground එකට ඇවිල්ලා මේ දෙපැත්ත වෙන මාරුනාට ප්‍රශ්නයක් නැහැ. මැද එක කොහොම හරි ground එකට එන්න. හරි. ඒ ටික හරි. ඊට මෙතන තියෙන 5 volt ඉන් එක. මේකට තමයි කරන්ට් එක දෙන්නේ. මේක පොඩි වයර් දෙකක් පහ ගන්න ඕන. මම මෙතෙන්ටත් වයර් දෙකක් පහ ගන්නවා. හරි. දකින්නත් මම වයර් දෙකක් පහ ගත්තා මේ. මෙතන මේ වයර් දෙක මේ අපුණගන් පහ තුන මේ පාට දෙකකින් පහ ගත්තා. මේ කොළ පාට එක වෙන විදිහටත් මේ තැඹිලි පාට එක දන විදිහටත් වයර් දෙක පහකින් තියෙන්නේ. ඒ වයර් දෙක අපිට පුළුවන් මේ ධන වයර් එක මේකේ ධන වයර් එකට පෙන් කිට් එකේ ඒ වගේම මේ ඍණ වයර් එක මේ පෙන් කිට් එකේ ඍණ වයර් එකත් එකට අමුණනවා. හරි මම වයර් දෙකක් අමුණගත්තා. දැන් මේ පෙන් කිට් එකේ වයර් දෙකයි මේ අපේ ඇම්ප් එකේ වයර් දෙක පහගත්තා. ඒ වගේම අපිට මෙතන ස්පීකර්ස් පහ ගන්න තියෙන මෙන්න අවුට් කියලා දෙන ධන ඍණ මේ ස්පීකර් දෙකට වෙන වෙනම තියෙනවා. ඉතින් මේ දෙකටත් අපි ස්පීකර් දෙක වෙන වෙනම පහ මේ පැත්තට එක පැත්තකුත් මේ පැත්තට අනිත් පැත්තට ස්පීකර් පහක්. හරි මම කලින් කිව්ව විදිහට දැන් මම ස්පීකර්ස් දෙකත් මේකයි මේ ලයින් දෙකට මේ පහලින් තියෙනවා මෙතන ස්පීකර් මේ හරියට ඔයා බලා ගන්න. මොකද මේකේ ස්පීකර්ස් වල ධන ඍණ ගහලා තියෙනවා. ඒ ධන ඍණ හරියට මේකට පහ ගන්න. එතකොට තමයි නිවැරදි සවුන්ඩ් එකක් අපිට ගන්න පුළුවන්. නැත්නම් අර සවුන්ඩ් බැලන්ස් වෙන්නේ නැතුව ක්වොලිටි එක පොඩ්ඩක් අඩු වෙන්න පුළුවන්. පොඩ්ඩක් නේ අඩු වෙනසෙ. දැන් මම මේ වයර් ටික නම් මේ ඇම්ප් එකේ වැට් ඉවරයි. ඉතින් අපි බැටරි වැට් ටික කරන්න පොඩ්ඩක් අයින් තියන්න. බැටරි එක අපි ඉස්සලා මෙතන වයර් දෙක පහ කරමු මේ දෙපැත්තට. මේ දෙපැත්තට වයර් දෙක පහ කරමු. හරි මම මේ බැටරියට වයර් දෙක පහ කරලා මේ දෙපැත්ත පහන නම්වන ටික හුරුලා ගන්න. මොකද මේක පොඩි මේ පහන් බැරි ගතියක් තියෙන හිමුනොත් දැන් මම දන්ට පතු වයර් ගන්න ඉන්න මේ නිල් වයර් එක පහ ගත්තා. ඉතින් දැන් මගේ මේ යුනිට් එකේ අරන් ෆෝකස් කරලා බලන්න. මෙතන තියෙන මේ බැටරියේ ඉන්පුට් දෙක මේ මැදටත් අවුට් එක මේ දෙපැත්තටත් දෙන්න තියෙන්නේ. ඉතින් මම බැටරි ඉන්පුට් එක මේ ධන ඍණ ගහලා දෙනවා. මම මේ බැටරි ඉන්පුට් එක මේ මෙතෙන්ට ඍණ මෙතෙන්ට මේ ලයින් එක මෙතන දෙන්නම්. හරි මම මේ බැටරි ඉන්පුට් එක මේ ඍණ ලයින් එක මේ ඍණටත් ධනටත් දුන්නා. දැන් මේ දෙපැත්තෙන් තමයි අපිට අවුට් එක ගන්න තියෙන්නේ. ඒ කියන්නේ ඇම්ප් එකට අවුට් එක දෙන්න ඕනේ මේකෙන් ස්විච් එක කරා. ඉතින් මම මුලින්ම මේ ඍණ ලයින් එකට මේ අපේ ඍණ ඇම්ප් එකේ ලයින් එක මෙතන සෙට් කරගන්නවා. අපි වැඩි ලේසි. ඊට පස්සේ පේනවා මම දැන් ඍණ ලයින් එක මේ ඇම්ප් එකේ අපේ මේක අවුට් එකේ ඍණ ලයින් එක දුන්නා. ඒකේ ධන ලයින් එකට අපි ස්විච් එක කරා දෙමු. ඒකට අපිට ඔන් ඔෆ් කරගන්න පුළුවන්. අවශ්‍ය වෙලාවට ඔන් කරන්න තෝප් කරන්න පුළුවන්. දැන් මේ මම ධන ලයින් එකට මේකේ අපේ මොඩියුල් එකේ ධන ලයින් එක මම ස්විච් එකක් සෙට් කරගන්නවා. එතන මම ධන ලයින් එක ස්විච් එක කරා දුන්නා. ඊට පස්සේ මේ දැන් මේ ස්විච් එකේ ඍණ ලයින් එක මේ ධන ලයින් එක අවුට් වෙන මේ ස්විච් එක හරහා එන්නේ මේ වයර් එක. ඒක මම මේ ඇම්ප් එකේ ධන වයර් එකට සම්බන්ධ කරනවා. මගේ සම්බන්ධ කරලා පොඩි ටේප් කැලක් මේ විදිහට පොඩි ටේප් කැලක් ගහගන්න. එතකොට ෂෝට් වෙන්න බලන එක ඇම්ප් එකෙන් පිච්චෙන්න පුළුවන්. මම මේ විදිහට කැලක් ගහනවා. අපේ දැන් මේ බැටරි ටික නම් ඉවරයි මේකේ. අපි බලමු දැන් ඔන් කරලා කොහොමද තත්ති කියලා. අපිට පේන දැන් මේක ඔන් වුණා. ස්විච් එක තමයි ඔන් වුනේ. මට හිතෙනවා බැටරිය පොඩ්ඩක් මදි. මම මේ බැටරිය charge කරේ නෑ. මේ මට charge කරන්න බැරි වුණා බැටරිය. මම මේ power bank එකෙන් පෙන්නනත් එක මේ charge කරලා පෙන්නන්නම් මේක. මෙතෙන්ට මේ වගේ charge එක ගැහුවම cable එක ගැහුවම රතු පාටයි. ඒ කියන්නේ බැටරි ෆුල් charge වුණාම මේක නිල් පාටට මාරු වෙනවා. කොහොමද මම
පොඩ්ඩක් ඔන් කරලා පෙන්නන්න සමහරට පොඩ්ඩක් ඔන් කරන්න පුළුවන් වෙයි. මම චිප් එකක් දාගන්නම්. ඔයාලගේ බ්ලූටූත් එකක් ගත්තොත් වාසිය මොකද බ්ලූටූත් උත් එකට වැඩ පුළුවන්. SD කාඩ් එක ඔක්කොම පුළුවන්. මම අරන් තියෙන බ්ලූටූත් තියෙන එක මෙතන බ්ලූටූත් අයිකන් එක ගාසේ බ්ලූටූත් එක නම් පොඩ්ඩක් ගණන් වැඩි මේ ඒත් මහ ගාණක් වෙන්නේ නැහැ. ඉතින් මේ බ්ලූටූත් එකක් ගන්න පුළුවන් නම් ඇත්තටම හොඳයි. මොකද ආයි පස්සේ බ්ලූටූත් අයිකන් බෑනේ මේකට. හරි දැන් මේක ඔන් කරලා පෙන්නන්න. හරි මම කිව්ව විදිහට මේක ඇත්තටම හොඳටම වැඩ. මම සින්දුව ප්ලේ කරලා බලමු. මොකද සින්දුව ප්ලේ කරන්න බෑ. මම අවසානට පොඩ්ඩක් ප්ලේ කරලා දාන්න. මොකද මේ කොපිරයිට් ඉෂුව වෙන නිසා. ඉතින් අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? මම පළවෙනි කමෙන්ට් කරන්න යන්න බෑ වීඩියෝ ෂෙයා කරන්න. මගේ channel එකට තාම අලුත් නම් ඔයා අනිවාර්යෙන් subscribe කරන්න මගේ channel එක. ඉතින් අපි තවත් අලුත් මේ වගේ වීඩියෝ හම්බෙමු.